වැලි මහා චෛත්‍යයේ අඩිතාලමට යොදා ඇති මෙම අනර්ග ගාථා රත්නය මාතලේ අලු විහාරයේ පුස්කොළ පොත්වල ලියා නිදන්ගත කොට ඇත. බුද්ධ ධම්ම සංඝ යන ත්‍රිවිධ රත්නයේ ගුණ වර්ණනා කරන ලෙස ඉතා බලවත් අක්ෂර යෝගයකින් මෙය නිබන්ධනය කොට ඇත. ඉතා ශ්‍රද්ධාවෙන් උදය සවස සහ සෑම යහපත් කටයුත්තකටම පෙර කියවීමෙන් ශ්‍රවණය කිරීමෙන් දර්ශනය වීමෙන් ත්‍රිවිධ රත්නයේ ගුණ ලැබේ. ගත සිත සුවපත් වේ. ඔබේ සියලු දුක් බය රෝගයන්ද නැසී සියලු සම්පත උදා වේ. රටට සෞභාග්‍ය උදා වේවා. සියලු උවදුරු දුරු වේවා. සියලු දිනාගේම ප්‍රඥාව වැඩේවා. සියලු සත්වයින් නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා. සංසාර සාරෝග විනීත නිසං සංනීත සාතං සුචිසාර දී සන්දීරකං සොන්න තනුපලාසං සංලාපදේසින් පනමේභි සාසං සංසාබිගං කේවල මෝහනාසං සංනාකං මාර රණී විසේසං සංසේවිතං දාසි මුදාර හාසං සංඝාර ධම්මං පන සදාසං සන්ධාසගං නාසිත පාප නාසං සංනාප ධංසින් හත සම්පාර ගාමින් සුචිසාර වාසං සංවාර සංඝං පනමේ රසාසං සංසාර සාරෝග විනීත නිසං සංනීත සාතං සුචිසාර දීසං සන්දීරකං සොන්න තනු
සාබිගන් කේවල මෝහන සං සංනකං මාර රනි විසේසං සංසේවිතං දාසි මුදාර හාසං සංඝාර දම්මං පන සදාසං සන්ධාසගන් නාසිත පාප නාසං සන්නාප ධන්සින් හත සම්පාර ගාමින් සුචිසාර වාසං සංවාර සංඝං පනමේ රසාසං සංසාර සාරෝග විනීත නිසං සංනීත සාතං සුචිසාර දීසං සන්දීරකං සොන්න තනුපලාසං සංලාපදේසින් පනමේභි සාසං සංසාබිගන් කේවල මෝහන සං සංනකං මාර රනි විසේසං සංසේවිතං දාසි මුදාර හාසං සංඝාර දම්මං පන සදාසං සන්ධාසගන් නාසිත පාප නාසං සන්නාප ධන්සින් හත සම්පාර ගාමින් සුචිසාර වාසං සංවාර සංඝං පනමේ රසාසං
Sita Papa Na
Sabi gan
Rasa.